ඔව් බබාව පේන. ඔය ලස්සන හිනාවක් දාන්න. අයියා. අයියා වඩා ගන්නකෝ. අයියා මං වඩා ගන්න. බෑ. මං ගැටවිලා ඉන්නේ. ඔව්. අනේ මේ තාත්තා අපි කරවලක් ගාලා. පුතු පුතු පුතු. පුතු නෑ. ඔයාට කතා කරනවා අයියා. කේක් හදමුද? හදන්නේ නෑ නේ නේද? හදනවනේ කේක්. ගින්දරට දාලා හදමු. හ්ම් ආ වාඩි වෙන්නකෝ. වාඩි වෙන්න. ඉඳ. මේ යාළුවනේ විශාල කරදරයක් වෙන්නයි යන්නේ. මාස ගාණක් තිස්සේ කිව්වා ටෝස්ටර් එකක් ගෙනත් දෙන්න කියලා. දැන් ටෝස්ටර් එකක් ගෙනාවා ගිය සුමානේ. දැන් මෙන්න හදන ඒකෙන් බලාගෙන කේක් එකක්. ඔක්කොම මගේ පොකට් එකට තමයි කෙර වෙන්නේ. අපි බලමු වැඩේ කරන්නේ කොහොමද කියලා කන්න පුළුවන් වේද කියලා කියන්න දන්නේ නෑ. ඉතින් යාළුවනේ අපි කේක් එක මේ විදිහට හදන්න පටන් ගත්තා. ඔය. ඔන්න කවුන්ට් කරන්න. 1 2 තෙල් වැඩි වෙන්නේ නැද්ද? තෙල් හයක් දාන්න තිබුණාද වීඩියෝ එකේ? ඔව්. ඔන්න දැම්මා තෙල්. අන්තිමට තෙල් වක්කත් විතරක් වෙන්නේ නැත. ඔබ අම්මලා කළුවර චුට්ටක් පස්සට එන්නකෝ. වෙලාවට YouTube කියලා එකක් තියෙන එකෙන් බල බල තමයි හදන්නේ. අයියෝ අයියෝ. හරි. පටන් ගන්න යන්නේ. බ්ලෙන්ඩරේට නම් දැම්මා. ඒකේ විනාඩි කීයක්ද බ්ලෙන්ඩ් කරන්න කියලා තියෙන්නේ? බබා ඔන්න විනාඩි එකහමාරක් බ්ලෙන්ඩර් කරගෙන බ්ලෙන්ඩ් කරගත්ත මේ මොකද්ද මට කියන්නේ දැන්? මිශ්‍රණය. පිට එක මේ විදිහට පේනවා. කොෆි නෙමෙයි. කේක් මොනවද බං? කේක් තියෙන්නේ. අම්මද හැදුවේ? දාලා. මොනවද දැම්මේ? ඈ? ඔව්. අර වීඩියෝ එකේ තියෙන විදිහට නම් මේ කොකෝ පවුඩර් හැන්දක් දාන්න ඕනේ මේ පාන් පිටි ටිකට. ඒකත් දාගත්තා. දාගෙන හලන්නයි තියෙන්නේ. ඔව් බබා. ඔව්. හලන්න ඉතින්. ඒ මගේ අතේ තියෙන. දාන්න දාන්න. බේකින් පවුඩර් කොච්චරද? ඒ නෑ. ඔය බය එක බය ඔය බය දාන්න. ඔය එකයි තිබුණේ. දා. ඇති ඇති ඇති. ඊට පස්සේ වැඩි වෙයි නේද බබා? ඊට පස්සේ වැඩි වෙයි නේද? ඔව් පුතේ. වැටෙනවනේ? හරි හරි හරි. ආ ඔව් වැටෙන්න ඕනේ තමයි. බබා ඒ ටික අස්සෙන් වැටෙනවද? දැන් වැටෙනවා කිව්වේ එහෙනම්? වැටෙනවා කිව්වේ එහෙනම් දැන්? ඔව්. නෑ ඇඟිල්ල කරා. ඔව් එහෙම කරා නැත්තම් කොකෝ ටික උඩ තියයි ඒ පාන් පිළි ටික වැටෙයි. කොකෝ පවුඩර් ටිකක් දැම්ම නම් හරිනේ තව මේ වැඩි වෙයිද? ඔය මදි වගේ කියන්නේ වැටලා දැන් වැටලා නැහැ වගේ. ඇති ඇති ඇති. අර අතින් හලන්න. අතින් හලන්න. හරි. ෆිනිෂ්. අපි දැන් යන්නේ මිශ්‍රණය කලවම් කරගන්න. පාන් පිටි කොකෝවයි වලට බිත්තරයි සීනි ටික දාලා කලවම් කරගන්න. දියර ගතිය මදි වගේද? වඩා මදි වගේ නෝ. අපි බැටර් එක කලවම් කරගන්නකොට මෙන්න මේ වගේ එනවා. කොළ පාටට චොකලට් පාටට හැදිලා එනවා. කොහොමද? බබා කේක් කනවා? පස්සේ පෙන්නන්නම් නේ. ඔව් බබා පේන. බබා ලස්සන හිනාවක් දාන්න අයියත් එක්ක. අයියා බදාගෙන හිනාවක් දාන්න. අයියට හග් එකක් දෙන්න. පේනවා. ගෝ බයි කිය. බයි කියන්න. බයි කියන්න. Say bye බබා. Say bye. බයි. ආ දැන් හරි. දැන් කන්න පුළුවන් නේ? එන්නකෝ. දෙන්නකෝ. කනවා. අන්න අපි හදාගත්ත බැටර් එක දානවා අපි අලුතෙන්ම ගෙන ආපු මොකක්ද ඒකට කියන්නේ? ටෝස්ටර් එක. ඒ අර දියර නෑ. ඒ වටේ යවන්න ඕනේ. දෙක තුනක්වත් නැති වෙයිද මන් දන්නේ. ඇයි එළියට යවනවා ඔයා. ඉන්න ටිකක්. සායි පිහදන්න බැහැ කියන්නේ. පිහදාන්න ඕනේ. පිහදාන්න ඕනේ. ඇයි පිහදන්නේ නැත්තම්? පිළිවෙලකින් පිහදන්න. ඔව්. රෙදි ඇල්ලේ වටේ ටික. කමක් නෑ බලමු. බලමු කොහොමද හදන්න වේද කියලා. පොඩ මොකක්ද? කන්න පුළුවන් වෙයිද දන්නේ ඒකද ප්‍රශ්නේ. කන්න පුළුවන් නේ? ඔව්. බබා කන්නේ නෑනේ. කනවද? කියන්න එපා. බලුනේ. කන්නේ නෑනේ? මේ හතර දෙනාට හතරක් නම් තියෙනවා හැබැයි. තව තියෙනවා තව දාන්න. ඔය ඇති. අපාන දාන්න. හරි. වහන්න බෑ. ඔන්න වහගත්තා ටෝස්ටර් එක. ඔන් කළා ස්විච් එක. විනාඩි 3ක්. 3යිද? මම බයික් පදින්න. හා බයි. කියන්න. විනාඩි 3 බලන්න ඉතින්. ඔව් නැද්ද? අයියා වඩා ගන්නකෝ. අයියා මං වඩා ගන්න. බෑ. මං ගෙට වෙලා ඉන්නේ. මං ගෙට වෙලා ඉන්නේ. ගෙට වෙලා ඉන්නේ බබා? ඈ? ඇයි බබා ගෙට වෙලා ඉන්නේ මොනව කන්නද? කියන්න. මොනව කන්නද? බබා ගෙට වෙලා ඉන්නේ ඇයි? අද ඩක් බලන්න යන්නේ නැද්ද? යන්න ඕනේද? කොහෙද දුවන්නේ? දැන් ඔෆ් කරන්න. ඔන්න විනාඩි 3 හරි. අපි දැන් බලන්න යන්නේ අපේ කේක් එක. දිනුමුල නම් තියෙනවා. කන්න පුළුවන්ද? කන්න පුළුවන්ද කියලා නම් දන්නේ නෑ. ඒ ගලවලා ගන්න ඉතින්. අර මේ බටන් එක කරන්නේ. බා කනවද? නෑ රස නෑ ඒවා. ඔක දැන් ප්ලේට් එකක් හොයාගන්න එපා දාන්න ඉතින්. එපා එපා මේ. හරි. හරි. එකයි. මේක ඇලවිලා වගේ නේද? තව පොල් තෙල් ටිකක්. වුණානේ? තව පොල් තෙල් ටිකක් දාන්න වෙයි. අපි කොහොමද දාන්න එපා කියලා. කන්නම. මේක කන්නේ අපි ෆ්‍රිජ් එකේ දාලා. ඔව්. අපි කනවා ලක් ගාලා. එපා. නෑ. අර අර ඇයි? අයියාගේ දිල්ල ගන්නේ. මට දෙන්න හොඳේ අයියේ. කාලා කාලා බලන්න යට ඉන්න ඉන්න ටික උණුයි කන්න බෑ. පිරිස් නෑ බබා. නෑ නෑ කොහොමද ටික පිරිස් පොඩි කන්නකෝ. තාම උණුයි. අපේ එක බලන්න සුදු මහත්තයා. කමක් නෑ තව පාරක් බලන්නනේ. අපේ දෙවෙනි කේක් දෙවෙනි පාර තමයි කේක් ටික දාන්නේ. මට පේන්නේ හතරක් නැති වෙයි වගේ. නැත්නම් අසාධාරණ නේද? බබා එහෙම දැම්මම ගන්න එනවා ඔව්. වැවුනම ගන්න. එතනට දාගන්න එපා. එපා බබා පිහින් අනින්නේ නෑ. නෑ. ඇනුවා ඇනුවා. එපා එපා. බලන්නකෝ අම්මා දාන හැටි. ඔය උණු නෑ. කොහොම හරි ගන්නවා කෑල්ල. නෑනේ. ඔයාට පුතේ කොහොමද රසයි? මල්ලිට දෙන්න කෑල්ලක්. මල්ලි දෙන්න. නෑ. නෑ. රසයිනේ? රස නැද්ද? ඔයාට රසයිද? ගොළු. ගොළුනේ. 2 දැන් 2 2. නෑ බල කියපන් දෙන්න. දැන් ඒතර අපි අද රැයට කන්නෙත් මේවද? වැව්වා. ඇයි ඒ? බෑ නැත්තම් කොහොමද කේක් හදන්නේ? පුළුවන් නේ? කම නෑනේ. ඔය චූටි නාවද්ද? ඔය චූටි නාවද්ද? ඔන්න ඔන්න නාවද්ද? ඔයාට කතා කරලා අයියා. බබාගේ නම මොකද්ද? අයියා කතා කරලා. මම රිවිව් කරන්න. බබාගේ නම මොකද්ද? බබා නම මොකද්ද? ඒක ඔයාට වතු වෙනවා කියන්නේ. සී ආ සී ග්‍රීන් එක පත් වෙනවා කියන්නේ. බබා පහස වැඩි නේ? බබා දෙදෙව්. බබාගේ නම මොකද්ද? අයියට එන්න කියන ෆොටෝ එකක් ගන්න. හොඳට තියෙනවනේ? තියෙනවා තියෙනවා හොඳට තියෙනවා. මේ බේක් කරලා ඇද්ද බලන්න නේද මේ. මදි වගේ නේ? කැමති නම් අවුලක් නෑ. අනේ මං කන්නේ. පුළුවන් නේ? අර මේක ඇතුලේ මේ උඩ පුතේ. ෆ්‍රීසර් එක. ඒක නෙමෙයි ඔක්කොම ටික ගන්න. නෑ උන්නේ නෑ. අර උණු නෑ තමයි ඔක්කොම ටික ගන්න. මාරේ පාර ගන්න. එපා හොඳට ගැලවිලා එනවා. ඒක ගැලවෙන්නේ නෑ වගේ. නෑ කන්න. ඉතින් යාළුවනේ අපි හදාගත්ත කේක් ටික ටිකක් නිවෙන්න තියලා අපි ආවා තාරාවන්ට පාන් ටිකක් දාන්න. අම්මට දෙන්න කඩන්න කියලා. බබාට බෑනේ. අයියා. භාගයක් මල්ලිට දෙන්න. අම්මට බෑ කියලා. බබා සුදු මහත්තයා මෙතන දාන්න පුතේ. සුදු මහත්තයා මෙතන දාන්න. ඇතුළට දාන්න. ඇතුළට දාන්න කියලා. ටකරමට දාන්න, ටකරමට දාන්න. අන්න තාරාවෝ එනවා. අපි පාන් කන්න. මේ තාරාවද පාත්‍යවද? ආ තව චූටක් දාන්න. ආ මෙන්න පීනගෙනත් එනවා තාරාවෝ. මේ බර ආයෙ හැරුණා. ආ මේ මෙයා එලවනවා, මෙයා එලවනවා. අර එලවනවා ඒකයි කේස් එක. මෙහාට එන්න, මෙහාට එන්න, ඒගොල්ලෝ මෙහාට එයිනේ. යාළුවට වතුර දැම්මම තමයි කන්න ලේසි. ඇයි? මේ පෙඟෙනවනේ. නෑ, පෙඟුණා කියන ඊට පස්සේ ඒකෙන් භාගයක් විතර වතුරට දිය වෙනවා. අර මාළුත් කනවා. බා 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 බා. බා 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 බා. පාත් පාත් නෑනේ. ඔව්. ආ මේ ෆිෂ් කෙනෙක් මේකට මේ අයින්නවා මේ. ඔන්න ඇවිල්ලා. ඔය නෑ. ඒගොල්ලෝ බාබා ගාන මෙතනට ඇවිල්ලා කයි එතකොට. ඒගොල්ලෝ අර අර හිර වෙනවා පේනවද? ඒකට වතුරට දැම්මම කන්න ලේසි. පොඩ්ඩක් පස්සට එන්න. අර බා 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 බා. දුවනවා. බාබා ගානට දුවනවා. හරි යමු. ඒ තව ඇවිල්ලා කයි පුතේ එන්න. ඔහොම තියන්, ඔහොම තියන්. ඒගොල්ලෝ කයි ඇවිල්ලා ඔහොම තියන්. මේ කපුටොත් කැරකෙන්නේ. වට යන්න බැහැ නේ අද. භාගෙට දාන්න. දාන්න පුතේ. අර ඒක පල්ලෙහා තියෙන ගන්න බැහැ. කොහොමද ආදරෙන් දාන්න? උඩ බඩගින්නේ. තියෙනවා යා තියෙනවද? ආ. තව එකක් දෙන්න විසික් කරන්න. බා බා. ආ. අරක තව තියෙනවද? ඔව්. මං යනවා. වැටේ වැටේ අර යව. අරන් එන්න දාමු අපි එන්න. ඔක්කොම ටික අවුලන් එන්න. අම්මා එකපාර. යා. තව දුවනවද? එන්න එන්න එලි කපුටු කයි එන්න. බා කම්. මල්ලිටත් දෙන්නකෝ. ඔයා කනවද කේක්? මල්ලිට දෙන්න මේසෙ උඩින් තියලා. වාඩි වෙන්න බෑ. රස කියන්න ඕනේ තාම ඈ. හොඳයි. රසයිද? රසයිද? රසයිද නැද්ද? රස නෑනේ? රසයි කොච්චරක් රසයිද? ගොඩක්. අයියා රසයිද? ඔව්. කොච්චර රසයිද? ගොඩක්. බබා රසයිද? කොච්චර? කියන්න එපා. ගොඩක්. ගොඩක් රසයිද නැද්ද? හොඳයි. ගොඩක් කේක් එක හදලා නම් ඉවරයි. අපි බලමු කාලා කන්න පුළුවන්ද බැයිද කියලා. අර දුර නම් කනවා. ඌ අවුලක් නම් නැහැ කන්න පුළුවන්. තව සීට් එකක් තිබ්බනම් හොඳයි හැබැයි. බා රසයිද? මං හිතන්නේ අද රෑට කෑම මෙච්චරයිද කොහෙද? ආයි රෑට කන්න දෙයක් හම්බෙන්නේ නෑ. මේ කෑම දෙකක් කරලා තේ ටිකක් බීලා නිදා ගන්න තමයි තියෙන්නේ. අපි වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා අනිවාර්යයෙන්ම. අපිත් එක්ක රැඳිලා ඉන්න අපි ඉස්සරහට තව මේ වගේ වීඩියෝස් අරන් එන්නම් ඔයාලට බලන්න. ගිහලා එන්නම්. බයි. බයි. say bye බබා..